හරි guys මේ වීඩියෝ එකේ කතා කරමු ඔයාලගේ Android app එකකට කොහොමද third party library එක implement කරගන්නේ කියලා. ඉතින් ඔයාලට Java වලින් Android Studio එකේ නොදෙන function set කරගන්න ඔයාලට මේ third party libraries හරහා පුළුවන්. ඉතින් හැම language එකකටම අදාළ ඒ හැම platform එකකට support කරන එක එක විදිහේ libraries තියෙනවා. ඉතින් අපි මේ කතා කරන්නේ මේ Spin Kit කියන library එක ගැන. ඉතින් මේක මොකක්ද කිව්වොත් එහෙම මේක loading animation තියෙන library එකක්. ඔයාලට පේනවා මෙතෙන්ට ගියාම animations වර්ග 16ක් තියෙනවා. ඉතින් මේක ඔයාලගේ app එක splash screen එකට add කරගත්තාම app එක ගොඩක් ලස්සනයි. ඒ වගේම මොකක්ද progress භාගයකට add කරගන්න පුළුවන්. ඉතින් අපි මේකේ progress භාගයකට add කරන විදිය බලමු. මෙතන මේකේ තියෙන source code එක අපි පොඩ්ඩක් පල්ලෙහාට ගිහිල්ලා මෙතන add කරගන්න විදිය තියෙනවා. preview එකක් තියෙනවා. මෙතන මුලින්ම තියෙනවා gradle dependency කියලා. අපි මුලින්ම add කරගන්න ඕනේ මෙන්න මේ dependency implementation. ඒ කියන්නේ මේකෙන් තමයි අපි app එකට මේක connect කරනවා වගේ දෙයක් වෙන්නේ. අපි GitHub එක ගත්තොත් එහෙම clone කරනවා කියලා කියන්නේ ඒක වෙන්නේ මෙන්න මේ dependency එකෙන්. ඉතින් මම මේක copy එකක් අරගන්නවා. copy එකක් අරගෙන ඔයාලා app එකට ගිහලා add කරගන්නවා. ඒක add කරන්න ඔයාලගේ මෙන්න මෙතන Gradle scripts කියලා එකක් තියෙනවා. Gradle scripts එකේ app level build Gradle එක. ඒ කියන්නේ මේ දෙවෙනි එකේ ඔයාලට මෙන්න මෙතන dependencies කියලා එකක් පේනවා. අන්න ඒක තමයි මේක add කරගන්න. මම මෙතන comment එකක් දාගෙන added කියලා. හරි Spin Kit එක add කරගෙන sync now වෙනවා. ටිකක් වෙලාවදී build එක successfully build වෙනවා. හරි ඊට පස්සේ මම main activity එකේ XML එකේ progress bar එකක් add කරගන්නවා. content id මේ විදිහට simple progress bar එකක් add කරගත්තා. දැන් අපිට කරන්න තියෙන්නේ මේ progress bar එකකට Spin Kit එක add කරගන්න එක. ඒකට මම ආයේ මේ library එකට ගිහිල්ලා මෙතන මේ progress bar කියන එකේ Java code එක copy එකක් අරගන්නවා. copy එකක් අරගෙන ඇවිල්ලා මේ main activity Java කියන එකේ paste කරනවා. මේ විදිහට ඔයාලා තව දෙයක් මතක් කරගන්න ඕනේ. ඔයාලා මෙතන මේ alt id එකේ දෙන id එකයි මෙතන id එකයි same වෙන්න ඕනේ. අනිවාර්යයෙන් මේ දෙක වෙනස් නම් වෙනස් කරගන්න මේකට අදාළ විදිහට. දැන් ඔයාලට පේනවා මේ ටික red වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි අපි මේවා ටික import කරලා නැහැ. ඒ import කරගන්න ඔයාලා මේකට double click කරලා ඔයාලා keyboard එකේ alt එක enter එක click කරලා මේ import class කියන කොට click කරන්න. හරි ලස්සනට මේ විදිහට add වුණා. දැන් ඔයාලට මෙන්න මෙතන පේනවා new double bounce කියලා එකක්. මෙන්න මේකෙන් වෙන්නේ මේ එක එක විදිහේ animations වර්ග change කරන එක. දැන් double bounce එක ගත්තොත් එහෙම අපි බලමු මේ කොයි එකද මෙන්න මේක තමයි අපි add කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට ඕන නම් මෙන්න මේක add කරගන්න මේ rotating plane කියන එක copy එකක් කරගන්න. මම copy එකක් අරගෙන මේ double bounce එක එනකොට add කරගන්න. හරි ඒක ආයේ රේඛක් විදිහට පෙන්නනවා. ඒකින්ද input class කරනවා. හරි අපි වැඩි ඉවරයි. අපි app එක run කරලා බලමු. මම මුලින්ම virtual device එක on කරගන්නවා. මගේ lock වෙලා නැහැ. මම Android 5 එක run කරගන්නවා. හරි level එක බලමු. run එකට click කරන්න. මුලින්ම app එක build වෙනවා. build වෙලා ඉවරලා run වෙනවා. ඉමීඩියට් එක චුට්ටක් lag වෙනවා මගේ RAM එක හොඳ නිසා. හරි අපි ආයෙ run කරමු. ඔයාලට පේනවා අපේ app එක මේ විදිහට run වෙනවා virtual device එකේ. ඉතින් progress bar එකත් ලස්සනට මේ විදිහට කරකි තියෙනවා. ඉතින් ওই විදිහට තමයි ඔයාලා third party library එකක් add කරගන්න ඕනේ. add කරන instructions වගේම දීලා තියෙනවා ඔයාලා GitHub page එකේ. ඔයාලා GitHub එකෙන් තමයි වැඩි හරියක් ගන්න වෙන්නේ libraries. ඉතින් අපිට libraries කීපයක් තියෙනවා try කරලා බලන්න පුළුවන්. හරි මම හිතනවා ටියුටෝරියල් එක කී ඇති කියලා. අපි ඊළඟ ටියුටෝරියල් එක බලමු. ඔයාලා හදන app එකක් production එකක් විදිහට එළියට ගන්න කොහොමද කියලා. ඒ කියන්නේ APK හෝ AAB file එක එළියට ගන්න, ඒ වගේම debug කරගන්න කොහොමද කියලා ඊළඟ ටියුටෝරියල් එකෙන් කතා කරමු.